ඒ මේ මොන උත්තෙක්ද බං මේ? උඹ මොකෙද්ද කෑරියා? උඹලත් මාර ඩයල් තමානේ ෆෝන් කරන්නේ. අපේ රටේ අග නගරේ ගාලුපුරේ සිරි ඔක්කොම ඉල් ෆෝන් කරන්නේ. අපේ රටේ අග නගරේ ගාලුපුරේ සිරි ඔක්කොම ඉල් සිටියෙන් ඉවර කරලා යන්න ආවේ කෙලි ඔක්කොම. ජෑ සෙල්ලම රස්නේ බින්දුවට බැස්සත් අපිට උස්සන්නම් එක තප්පරෙන් දැන් නක්කලෙන් කඩන්ට ආවේ උඹලා බැන්ද බෙල්ල කඩුස්සගේ විපදාම වේද සාතන්ගේ පුතුට පණ දෙයි නිශ්චයෙන් විස්තර උගේ පත්තරෙන් රිටර්න් එන්න බ්‍රෝ විශ්වයෙන් අප ට්‍රැක් දෙක තුනම පස්සට දැම්මා ඉල්ලන්නේ මම බ්‍රෝ මේ අද ගහන්න දෙයන්නේ අපිටත් ලේබල් උඹලගේ පිංචං කෝණෙන් ඔය උඹලා ලියන දේ පෑනෙන් එව්ව කරද්දි හිසකෙස් පෑන් ඉතිහාස සංගීතය වෙන මතක නෑ මේ කෝලේ මේ කවුද උත්තමේ වාන්තර ඔබ බං කටවල් වල මුගේ පාංකට බ්‍රෝ ප්ලෑන් කරලා එලි බයින්න ලොවන්න සුද්දන්ගේ ටොම්බ පාන්දර මගේ වචන වාපුවේ වාන්දොර ඇරිය කටේ තියන් මං පාන්දර උඹලා කාන්දම් වගේ ඇදිලා ආවේ කරදියේ මාළු ටික පාන්න මගේ එක ඩිස් එකෙන්ම වියර් වැටුනේ බබාලා ටික කොපියර් උන් කියන්නේ කරන්න පුළුවන් දේ නෙමෙයි ලියන්නම් වාලේ ලියනවා මට දෙයක් ඕන නම් කියන්න ඉස මගේ කඳෙන් වෙන් වුණත් කියනවා දකුණෙන් මුලින් වැටුනේ වදන් පසු හපුලක් මෙන්න චංකි වඩ කොවතු පිටි හිරි පුතු ඇටේ එන කයිද බං මේ කනේ ඉඳන් යටි පතුලට වෙනකන් ගානක් කැරියා පොතු තොපි චරිත සහතිකේ දුන්නේ ඇවිත් නෑ උන්නේ මේ තොපේ බොක්කු අපි පරම්පරා තතු දන්න පුද්ගලයෝ දාගෙන එන්නේ නෑ කොක්කු කිව්වොත් දෙනවා වෙන්න තියෙන දෙයක් වෙනවා එදා රැපර මුත්තොබ හිටිය අපි උඹලා කලිසම් වෙලා රැනවා තොපේ තිරිසන් පදවල නව්වන්නේ නම් පිරිසක් ඇති වෙනවා කෑරියා බලපන් උඹ වෙනුමක් කිල්ලොත් තට්ටු ගන්න මුත්තොත් ඔය සැලම එන්නේ මල් ලිස්ට් එකෙන් වැඩ නෑ ඉත්තකින් වැඩක් නෑ දිස්නෙකින් වචන බෝඩ දිව සම කරලා වැළුවේ පිත්තකින් මං ආතල් වලටම හැදිලා ගියේ අතේ තිබ්බ සන්තකේම ඔව් කාගේ කවුද වැඩක් නෑ මට අඩුම තරමේ මහ ඒ ජන්තගෙන්වත් බම්පරේ ඒ ඉතින් ඒක තමයි ඉතින් අපි ඉන්නේ බිල්ඩින් වල විතරක් ගානට එන්නේ කොහොමද මං අහන්නේ බං. තේරුණාද? හරි හරි. ඔය දෙයක් ඔය ඉන්නේ ඔබට පේන්නේ හරි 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 මෙහා හරි ESP ගැහුවේ. හරි මෙතන මෙහෙම එක්කත් තියෙන බං ඔතන ඔය කේකි කියලා ඕනේ ඉන්න අපි. ඕනේ ඉන්න. නේද? ඔව් පොරගේ තමයි සම්පූර්ණ මේ එක තියෙන්න ඕන බං. ක්‍රේසිද? මැනේජ්මන්ට් එක පොඩ්ඩක් ඔව් කේකියා බං පොඩ්ඩක් අමාරුයි මේ ලීඩ් මැනේජ්මන්ට් එකක් යවන්න එහෙම. මොකද මේ සපෝටර්ස් ගත්තා එහෙම බං. කොහොමද එහෙම අයට පොඩ්ඩක් තියෙන්නේ මේ. හිටි කොල්ලන් හදවත් අල්ලන් සෙල්ලම ලෙල්ලන් වෙනකන් හංගන් හිටිය වචන ඉල්ලන් රැප් හවුල්.